Mamani antavin. Thank you. Honorable Vijita Herath, you have 8 minutes. Order please, Honorable Rasamanikam to the chair. Please continue. Karu Mulasanarudu Mantri Tumani, Ladaru Kamkaru Vaisimava Ihaladamim Hudai, Metekal Aurudasiak Tibicheka, Aurudahat Vadikrima, Atatamakalo Chiddiak, Hebeapi Kalpanakaran Noni, A Ladaruant Rasakaran Siddhuni, A Ladaru Rasavatian, Ethanatien Obutumala Gavarad, Aperate Artikatian Kadavatim, Tubulatavi, Enisa Tamai Punchi Daru Rasavatian, E Amalata Talata. Paul Arthik Gornagan when a Kramiakne, Darwant Jivatin Arthikatne, Enisa Tamai Daru Rasavaltian, Enisa Metana, Neating Vitrak, Visadan Pulum Prasnakila Pidakinine, Neeti Hadanek Hudai, Have a Neating, Animare Karata, Balapam Karata, Balatkaring, Vitrak, make another Karan Bear, Esanda Vetcher, Arthik Vadapilla Kavashe, Visesem Dupatkama, Turankaran Noni, Dupatkama Turankaru Twitterai, Daru Rasavaltianek and Atravin. Adhyapan Labana Nis A Nisivaya Sidi, Adhyapana Katiutwata Niratavin, Insa, Esambandi Medhyatima Katya Shavino, Garusabaputumani, Abidano, other Aperate Visala, Taruna Taunian Pramanyak, Ratatula Rasa Natur, Rate Jivatuna Kramyak Natur, Videsa Gatavela in the Videsa Gatavela Rakia Karnaya, Million Visak Vitravin, Madaperadigat, Europeth, Venat, Batai Ratavalat, Rasaval Niratavin. Irasal Nirtavinai, Tamangi Dudaru, Amatata, Nyatin, Nadayo, Yalu, Esiludinama, Dalagahilla, Aramadapir di Kantari, Rakiaval Nutuinai, Rati Rasadin, Tamunansal Asamat Vichinsa, Tamunansal at Hekiavak Tibunine, Aurdu Hetagana Quilat, Aperati, Tarunatarunant, Ratatula, Nishpadene, Haulkaru Bota Patkaragan, Rasa Utpadenekaran, Enisa Gilat, Enisa Tamai, Anek Dukwini. A Ratarasaval Nuk to Sri Lankiko, Adame, Loka Vasangativich, Corona, Vesenate, Munadi Latino, A Vesenate Munadi Pilavi, A Ratavel Rasa Nativinokota, A Ratavel Tamang Rakia Kerputanin, Dr. Vatinokota, Gither in Nakila Illa Sitino, Handanoa, Velapenoa, Andona Tinoa, Tamangi Darubalan, Tamangi Demopu Balan, Tamangi Nyatin Balan, Tamang Ipadich, Maubimata, En Navasare de Nakila, Tamunansal Asamatula Tino. The වැඩි කාලයක් ලක්ෂ ගණනක් ඒ මැද ප්‍රදීක සේවක සේවිකාව සහ විශේෂයෙන්ම රැකියාවලට ගියා විතරක් නෙමෙයි රැකියාවල විවිධ අවස්ථා අවශ්‍යතා සඳහා විදේශගත වෙච්ච අයට ලංකාවට නැවත එන්න අවස්ථාව සලසා දෙන්න ඔබතුමන් අසමත් වෙලා තියෙනවා මහ ලොකුවට කයිවාරු ගහනවා 61000 ගෙනාවා කියලා හැබැයි තව 68000ක් දැනටමත් ඒ විදේශගත ශ්‍රී ලාංකිකයෝ ඉල්ලීම් කරනවා මාස ගණනක් තිස්සේ එම්බසි වල රස්තියාදු වෙනවා ලංකාවට එන්න අවසරය දෙන්න කියලා සමහර අම්මලා තමන්ගේ දරුවා මේ 10 විභාගෙ ලියනවා මේ සාමාන්‍ය පෙළ ලියනවා තමන්ගේ දරුවා එකම දරුවා විභාගෙට ලියද්දි ඒ වෙනුවෙන් අම්මා ගෙදර එන්න ඉල්ලා සිටිනකොට තානාපති කාර්යාලෙන් කියනවා එවන්න විදියක් නැහැ කියලා කුවේට් තානාපති කාර්යාලෙන් කුවේට් රටින් කිව්වා ඒ රට සම්පූර්ණ වියදම් කරන්න ගුවන් ටිකට් පද දෙන්න ගෙදර හිටපු ඒ ස්වාමියා කිව්වා ඔයාගේ දරුවා බලන්න ලංකාවට යන්න අපි අවසර දෙන්න කිසි ප්‍රශ්නයක් නැහැ අපි සල්ලිත් දෙන්න කියලා හැබැයි ලංකාවේ ආණ්ඩුවෙන් කියනවා නෑ අපි ගෙන්න ගන්නෙ නෑ කියලා. මම දන්න පැහැදිලි උදාහරණයක් තියෙනවා වේයන්ගොඩ. ඒ අම්මට තමන්ගේ දරුවා බලන්න අවසර ඉල්ලුවම දුන්නේ නැහැ. හැබැයි ටිකට් එක ගත්තා. පාස්පෝර්ට් එක හදාගත්තා. ඒ වීසා ගහගත්තා. නමුත් එන්න අවසරය දුන්නේ නැහැ. මොකද ඒ සඳහා ෆ්ලයිට් එක තිබුණේ නැහැ. තානාපති කාර්යාලයට ආවා. එතන ඉඳලා ඉල්ලීම් කරා. නමුත් ඉල්ලීමට ඇහුම්කන් දුන්නේ නැහැ. දවස් ගාණක් තානාපති කාර්යාලය ඉස්සරහා වාහන යට බුදිය ගත්තා. Bus එකේ යට නිදාගත්තේ රෑට නිදාගන්නේ බස් එක නවත්තලා තියෙන බස් එක යට කොහෙන් හරි තැනක මොන හරි කහලා මුළු දවසම ඒ බස් එක වාහනේ යට නිදාගන්නවා ඒ අම්මා විතරක් නෙමෙයි එවැනි කාන්තාව ගණනාවක් අන්තිමට පොලිසියෙන් ඇවිල්ලා අරගෙන ගිහිල්ලා දැම්ම කොරෝනා සෙන්ටර් එකට ඒ කාන්තාව සිළු දෙනාම කොරෝනා සෙන්ටර් එකේ මේ දුක කියන්න කෙනෙක් නැහැ එයාට කොරෝනා හැදිලා නැහැ එයා කොරෝනා නෙගටිව් නමුත් කොරෝනා සෙන්ටර් එකේ ගිහිල්ලා දැම්මම කොරෝනා හැදිච්ච ඇත්ත එක්ක ගිහිල්ලා දැම්මම ඒ වේදනාව දරාගෙන ඉන්න බැරුව අවසානයේ වැසිකිළිය බෙල්ල වලදාගෙන මැරුණා මම ආනකොට තානාපතිතුමාගෙන් mantrituma සති දෙකකට කලින් ඒ කාන්තාව කොරෝනා මධ්‍යස්ථානයේ වැසිකිළිය බෙල්ල වලදාගෙන මැරිලා කියලා අපිට දැනගන්න ලැබුණා කියලා කිව්වා මේක තමයි ඇත්ත ඛේද වාචකේ ඔබතුමන්ලා කොච්චර කයිවාරු ගැහුවා මේම දහස් ගාණක් විදේශික කාන්තාව
විදේශගත වෙලා ඉන්න ශ්‍රී ලංකාන්තාව රටට එන්න විදිහක් නැතුව තමන්ගේ ඒ ඇත්ත මෞබිමට එන්න විදිහක් නැතුව වේදනාවෙන් වේදනාව විඳිද්දි තමුන්නාන්සලා මොකද්ද කරන්නේ තමුන්නාන්සලා අර ජාත්‍යන්තර හොරා උදයන්ගේ වීරතුංග මේ රටේ කවුරුත් දන්නවා රතු නිවේදන නිකුත් කරා ජාත්‍යන්තර පොලිසිය වරෙන්තු නිකුත් කරා මම හොයන්න කියලා හැබැයි කොරෝනා වෙලාවේ තමුන්නාන්සලා ඒ රතු නිවේදන නිකුත් කළා තිබිච්ච ඉන්ටර්පෝල් එකෙන් හොයමින් හිටපු උදයන්ග වීරතුංගව ලංකාවට ගෙන්නගෙන ඒ කොරෝනා මහාරාන්තික බියේ ජනතාව වෙලිලා ඉන්න වෙලාවේ ඔක්කොගේම අවධානය කොරෝනා වලට යොමු වෙලා තියෙන වෙලාවේ තමුන්නාන්සලා කරේ උදයන්ග වීරතුංගව ලංකාවට ගෙනල්ලා උසාවියෙන් අපදීලා නිදහස් කරගෙන දැන් මොකද්ද මේ කරන ජාවාරම දැන් මේක සූදුවක් කරගෙන තියෙන කොරෝනාව ගරානාවක් කරගෙන තියෙන අද जर्मनीलांतिल පාරවල්ලතුලෙ බස්සල ගිහිල්ලා පික්පොකට් ගහනවා නිදා ගන්න තැනක් නැතුව රස්ස නැතුව ආර්ථිකේ වැටලා ඒ යුක් හිඟන යුක්‍රේනෙන් තමයි මේ උදයන්ග විරුතුංග ලංකාවට දැන් හරලා 456ක් විදේශිකයෝ ගෙන්නවා ඒ ගෙනාපු කට්ටිය නිරෝධායන නීති උල්ලංඝනය කරලා දැන් හැසිරිච්චටි මුළු රටම දැක්කා උදයන්ග විරුතුංගට කොරෝනා නීතිය මුළු රටම දැක්කනේ උදයන්ග විරුතුංග කොරෝනා නීති උල්ලංඝනය කරනවා එක රටක් එක නීතියක් කිව්වා එක රටක් එක නීතියක් නම් වහාම උදයන්ග වීරතුංගව කොරන්ටයින් කරන්න ඕන. දවස් 14ක් යවන්න ඕනි කොරන්ටයින් මැදිස්ථානෙට. එහෙම කරන්නේ නැහැ. අර අයින්සක සෆාරි රියදුරන් 28 දෙනා ගිහිල්ලා දැම්මා. දැන් ඒ රියදුරන් කියනවා මොකද්ද? මේ යුක්‍රේන් කාරෝ ඇවිල්ලා මේ බලධාරීන්ගේ වැරදි තීන්දුව తీරන නිසා තිස්සමහරාමේ කෑවා යාලත් කෑවා මුළු රටම නැති කරා කියලා. ඒ තත්ත්වයට අද දවස් ප්‍රසන්න රණතුංගේ අපතුමා. උදයන්ග වීරතුංග ආණ්ඩුවත් කරන ගරු මුලාසනේ උපන්සක සභාපතිතුමනි මේ රීති ප්‍රශ්නයක් ඇටේ ගේනෝනුනේ කරු මන්ත්‍රීතුමාගේ කාරණාව සත්‍යෙන් තොරයි මේක සම්පූර්ණ සත්‍යක් නොවේ කියන එක ඕනේ ඔබතුමා වෙලාව දෙනවනම් මත් විනාඩි දෙකකින් මේක පැහැදිලි කරන්නම් ඇමතුමා වේලාව පිළිබඳ පොඩි ගැටලුවක් තියෙනවා නෑ ඔබ අපිට වෙලාව නැහැ මං කියන ඔබතුමා කියන කාරණා සත්‍ය කියන එකයි කිව්වේ බොහොම ස්තුතියි කතාව ඔබතුමාට තව විනාඩියක වෙලා විනාඩියක් තියෙනවා අවසන් කරන්න මන්ත්‍රීතුමා කතාව මේ පහුගිය මාර්තු 12 වෙනිදා ඉඳලා යුක්‍රේනය ඉස්කෝල ටික ඔක්කොම තාම වහලා ජනවාරි මාසේ 8 වෙනිදා ඉඳලා ජනවාරි 24 දක්වා යුක්‍රේනේ ලොක්ඩවුන් කරන්න ඕනි කියලා අගමැතිවරයත් කියනවා යුක්‍රේන අගමැති මන්ත්‍රීතුමා ඔබගේ කාලය අවසන් මේ සංචාරකෝ ගේන්නේ ලෝකේ සංචාරකෝ ගේන්නේ රටවල් නැද්ද ඒ නිසා මේ පළවෙනි කොරෝනා රැල්ල විරුණාට පස්සේ දෙවෙනි කොරෝනා රැල්ල මතුනේ යුක්‍රේන ජාතිකයෙක්ගෙන් කියලා සුදර්ශනී ප්‍රනාන්දු පුල්ලේ රාජ්‍ය ඇමතිවරිය මේ පාර්ලිමේන්තුවේ විවෘතව කිව්වා ඒ මන්ත්‍රීතුමා වෙලාව පිළිබඳ ගැටලුවක් තියෙන නිසා කතාව ඉක්මනින් අවසන් කරන්න ඒ නිසා රට අනතුරකට දාලා රටේ ජනතාව අනතුරකට දාලා මේ උදයන්ග වීරතුංගලට ඕන විදියට මේ රටේ ජනතාවගේ ජීවිත විනාශ කරන්න ඉඩ දෙන්න බෑ ඒ පාපතර ක්‍රියාවට ඉඩ දෙන්න එපා මේ ආණ්ඩුවත් නැති කරලා මේ රටේ ජනතාවත් විනාශ කරන්න මේ වගේ පාපතරගේ ක්‍රියාමාර්ගයන් වෙන නතර කරන්න කියන බලපෑම කරමින් මම නතර වෙනවා බොහොම ස්තුතියි honorable Dr. Ramesh Patirna you have 7 minutes